මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ අපි සේව් කරගත්ත ප්‍රීමියර් ෆයිල් එකක් ඕපන් කරන්නේ කොහොමද කියලා. අපි හිතමු දැන් මේ ඕපන් කරගෙන ඉන්නවා වගේ වින්ඩෝ එකක් ඕපන් කරගෙන ඒකේ වැඩ කටයුතු ඔක්කොම කරලා ඊට පස්සේ ෆයිල් ගිහිල්ලා සේව් කරලා මේකේ වැඩ ඉවර කරලා මෙතනින් මේ Adobe Premiere Pro software එකේ වැඩ කටයුතු වල తాවකාලිකව ක්ලෝස් කරා කියලා. මෙතනින් ක්ලෝස් කරාට පස්සේ මේ සම්පූර්ණ software එක ක්ලෝස් වෙනවා. ඊට පස්සේ ඔයාලට මේ ප්‍රොජෙක්ට් එක නැවත ඕපන් කරගන්න ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ඔයාලට මෙන්න මෙතනින් නැවත Adobe Premiere Pro software එක ඕපන් කරගන්න පුළුවන්. ඕපන් කරගත්තට පස්සේ මෙන්න මෙතන ඔයාලට පෙන්නනවා recent කියලා. ඔයා මෑත කාලිනව. ඒ කියන්නේ මේ ළඟදී කරපු ප්‍රොජෙක්ට් ඔක්කොම මෙතනින් පල්ලෙහාට ප්‍රොජෙක්ට් කීපයක් පෙන්නනවා. දැන් මෙතන දෙකක් පෙන්නන්නේ මම කරලා තියෙන දෙකක් විතරක් ඉඳලා අපි අන්තිමේට ට්‍රේනින් කියන ප්‍රොජෙක්ට් එකනේ ක්ලෝස් කරේ. ඔයාලා මුල ඉඳන් මේ වීඩියෝ සීරීස් එක බැලුවා නම් අපි අපේ වැඩේ පටන් ගද්දිම ට්‍රේනින් කියලා ෆෝල්ඩර් එකක් හදාගෙන ඒක ඇතුලේ තමයි අපේ ෆයිල් එක සේව් කරගත්තේ. ඒ කියන්නේ ප්‍රොජෙක්ට් ෆයිල් එක සේව් කරගත්තේ ට්‍රේනින් කියන ෆෝල්ඩර් එක ඇතුලේ. එතකොට දැන් 30කට කලින් මම ක්ලෝස් කරෙත් මේ ට්‍රේනින් කියන ෆෝල්ඩර් එක ඇතුලේ තිබ්බ අපේ ප්‍රොජෙක්ට් ෆයිල් එක. මේක ඕපන් කරගන්න ඔයාලට පුළුවන් මේ ට්‍රේනින් කියන එක උඩ ඩබල් ක්ලික් කරන්න. ඊට පස්සේ අපි අන්තිම වෙනකන් කරපු වැඩ ඔක්කොම එක්ක තිබ්බ විදිහටම මේ ප්‍රොජෙක්ට් එක ඕපන් වෙනවා. මේ වෙනකන් ඔයාලා මෙතනට දාලා තිබුණ ප්‍රොජෙක්ට් පැනල් එකට දාලා තිබුණ වීඩියෝ ෆයිල්ස්, ඔඩියෝ ෆයිල්ස්, පික්චර්ස් හෝ වෙන ඕනම දෙයක් මෙතන ඒ විදිහටම තියෙනවා. ඒ වගේම මේ ටයිම්ලයින් එකෙත් ඔයාලා මේ වෙනකන් කරපු චේන්ජස් ඔක්කොම සේව් වෙලා ඒ විදිහටම තියෙනවා. ඔයාලා මේ ඔක්කොම හරියටම සේව් කරලා තිබුණා නම් එහෙම නැතුව අපිට තවත් ක්‍රමයක් තියෙනවා මේක ඕපන් කරගන්න. අපි හිතමු මේ ප්‍රොජෙක්ට් එක අපි ක්ලෝස් කරා කියලා. ක්ලෝස් කරලා අපි මුල් අවස්ථාවේදී මේ ප්‍රොජෙක්ට් ෆයිල් එක සේව් කරගත්ත ෆයිල් එක ඇතුළට යන්න. ඊට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ෆයිල්ස් කීපයක් ක්‍රියේට් වෙලා තියෙනවා කියලා. ඇත්තට මේ Adobe Premiere Pro Video Preview Captured මේ විදිහට auto save auto preview කියලා හැදිලා තියෙන්නේ අපි දුන්න ෆයිල්ස් නෙමේ. මේ ප්‍රොජෙක්ට් එක අපි ක්‍රියේට් කරාට පස්සේ අපි වැඩ කරගෙන යනකොට අනිත් ඒවා ඔටෝ ක්‍රියේට් වෙන ෆයිල්ස්. ඒ කියන්නේ ප්‍රොජෙක්ට් එකට අදාළව ක්‍රියේට් වෙන ෆයිල්ස්. අපි මුලදී කිව්වා වගේ ගයක් හදන්න ෆවුන්ඩේෂන් එක දානවනේ. අන්නේ ෆවුන්ඩේෂන් එක දාපු ඒවල දේවල් තමයි මෙන්න මෙතන මේ ප්‍රොජෙක්ට් ෆයිල් එකේ තියෙන්නේ. එතකොට මේක ඕපන් කරගන්න ඕන නම් ඔයාලට මේ ට්‍රේනින් කියන ෆයිල් එක පේනවා PR කියලා වැටලක් තියෙනවා. මම මේකේ අයිකන් එකත් ඔයාලට ටිකක් ලොකු කරලා පෙන්නන්නම්. මෙතන ඔයාලට පේනවා ට්‍රේනින් කියලා ටිකක් ලොකුවට අයිකන් එකක් තියෙනවා. ඒ කියන්නේ මේක මේ ප්‍රීමියර් ෆයිල් එක. මේක ඔයාලට ඩබල් ක්ලික් කරොත් මෙන්න මේ විදිහට අපි අවසානට කරපු වැඩ ඔක්කොම එක්ක අපේ ප්‍රොජෙක්ට් එක සම්පූර්ණයෙන් ඕපන් වෙන හැටි බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි ප්‍රොජෙක්ට් එකක් ක්ලෝස් කරාට පස්සේ ඕපන් කරගන්නේ. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.